මොකද මං දැක්කා වගේ මේ බන්ධනා මොකක්ද සින්දුව මේ බන්ධනාගාරය. බන්ධනාගාරය. ඒ සින්දුවේ සම්පූර්ණ මේ මාර මැසේජ් එකක් දෙන්නේ, මාර පණිවිඩයක් දෙන්නේ. ඒකේ හොඳම සීන් එක කියන්නේ ඒකේ කමෙන්ට් කරලා තියෙනවා මේ ඒ කියන්නේ අර දැන් මේ ළඟදිත් මට WhatsApp message කරන මල්ලි කෙනෙක් මේ මල්ලි කෙනෙක් නෙවෙයි අයියා කෙනෙක්. මේ මල්ලි මේ සීන් එකක් තියෙනවා මගේ යාළුවෙක් මේ ආයුෂ් ගගා ඉන්නවා. ඒ ගගා ඉඳලා ඊට පස්සේ එයා ඒ සින්දුව එයාට පෙන්නලා. මේ බන්ධනාගාරේ කියලා ට්‍රැක් එකක් තියෙනවා. ඊට පස්සේ ඒ කොල්ලා ඒ සින්දුව ආහා ගහනවා. සින්දුව? සින්දුව ආහා ගහනවා. ඊට පස්සේ කාලෙත් එක්ක එයා ගහන නවත්තලා දැන් එයා ජොබ් එකක් කරගෙන ඉන්නේ මේ මල්ලි මට මැසේජ් කරා. පාත් දීපන්. නෑ ළඟ ඉඳන් පණ දුන්න කවුරුත් සුණු විසුණු බවින් පිරිලා පවුරුත් මට අම්මා හැර නෑනේ වෙන කවුරුත් මේ පපුවට ඇද විසෙන් වැසී ඇත කවුලුත් මං ඉපදෙන්න ආස නෑ අඬන හින්දා මවක් නේ හිත නොමැරි මැරිලා නම් හුඟ දවස් උපදින්න ආස යගේ තුරුලේ මේ භවෙත් ඒ ආදරේට බොරු කළේ සිත් නිසා මවත් එහි පැටලුනේ මං මට නොදැනීම තනි කර මගේ හිත.